බලමු 2x වලට වඩා මේක අනිවාර්යයෙන්ම යන්න ඉඩ තියෙනවා ගොඩක් දුරට. හරි, මම ටේක් වින් ගත්තා. රයිට්, දකින්න ඇති ඔයාලා මම ටේක් වින් ගත්තා. මගේ බැලන්ස් එකයි එතකොට රයිට්. දිනමු ජීවිතේ YouTube channel එකට අදත් ඔයාලා හැමෝම ආයිබෝවන් කියලා සාදරයෙන් පිළිගන්නවා. හැමෝම කියනවා ක්‍රෑෂ් ගේම් එකට අලුත් ට්‍රික් එකක් අරගෙන අලුත් ස්ට්‍රැටජි එකක් අරන් එන්න කියලා. අපි අද අරන් ආවේ ක්‍රෑෂ් ගේම් එකට සෙට් වෙන අලුත්ම අලුත් ස්ට්‍රැටජි එක. ඉතින් ඔයාලා මේ ස්ට්‍රැටජි try කරනකොට 888 stars කියන ප්ලැට්ෆෝම් එකට විතරක් try කරන්න. 1S bet වලට ඊට පස්සේ මෙල් බෙට් වලට වගේ සයිට් වලට මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යෙන් 888 stars කියන ප්ලැට්ෆෝම් එක විතරක් try කරන්න. ඔයාලා දැන්ට ඇකවුන්ට් එකක් තියෙනවා නම් අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. මොකද පරණ ඇකවුන්ට් ට්‍රේස් වෙලා තියෙන්න පුළුවන්, ට්‍රැක් වෙලා තියෙන්න පුළුවන්. ඔයාලා එක එක දේවල් try කරන්න ගිහලා. ඒ නිසා අනිවාර්යයෙන්ම අලුත් ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්නකොට අනිවාර්යයෙන්ම ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. මේ ඔරිජිනල් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරගන්න එකෙන් ඔයාට බෙනිෆිට් ගොඩක් හම්බ වෙනවා. මං අලුත් අයට මේ දේවල් කියන්නේ පරණ අය නම් දන්නවා. ඔයාට 100% ඩිපොසිට් බෝනස් එකක් හම්බ වෙනවා මේ ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරොත්. ඒ කියන්නේ ඔයා ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරලා ඇකවුන්ට් එක ක්‍රියේට් කරාම ඔයා ඩිපොසිට් කරන මුදල වගේ ඔයාට 100% බෝනස් එකක් හම්බ වෙනවා. ඔයාට ඒ බෝනස් මුදලෙන් බෙට් කරලත් ඒක වින් කරලා ඒක විත්ඩ්‍රෝ ගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි ඔයාගේ ඩිපොසිට් ප්‍රශ්නයක් වුණොත්, විත්ඩ්‍රෝල් ප්‍රශ්නයක් වුණොත්, ඒ මොනවා හරි ප්‍රශ්නයක් වුණොත් ඔයාලට මාව පර්සනල් කන්ටැක්ට් කරගෙන මගෙන් සපෝට් එක ගන්නත් පුළුවන් වෙනවා මේ ප්‍රීමියම් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරගත්තොත්. ඒ වගේම විනින් චාන්සස් ගොඩක් වැඩි කරගන්නත් අවස්ථාව තියෙනවා. ඒ වගේම ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්නකොට අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙන්න. මොකද Google search කරලා ගියොත් ගොඩාක් ෆේක් වෙබ්සයිට් තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ඔරිජිනල් ලින්ක් එකෙන්ම රෙජිස්ටර් වෙන්න. ඔරිජිනල් ලින්ක් එක ගන්න කොහොමද කියනවනම් පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා Telegram group එක. ඔයා Telegram group එක ජොයින් වුණාට පස්සේ ඔයාට ඔරිජිනල් ලින්ක් එක ගන්න පුළුවන්. රයිට්, අපි යමු ක්‍රෑෂ් ගේම් එකට. හරි, ඒ වගේම තමයි ඔරිජිනල් ලින්ක් එකෙන් රෙජිස්ටර් වෙනවා නම් අනිවාර්යයෙන්ම Telegram group එකට ජොයින් වෙන්න. ඒ වගේම තමයි ඔයාට මගේ සපෝට් එක ගන්න අවශ්‍ය වෙන හැම මොහොතකම ගන්න වෙන්නේ Telegram group එක හරහා. ඉතින් ඔයාට මාව කන්ටැක්ට් කරගන්න තියෙන ඔප්ෂන් එක තමයි Telegram group එක. අනිවාර්යයෙන්ම Telegram group එකට ජොයින් වෙන්න. පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙනවා. ඔයාලා ජොයින් වෙන්න ඕන ලින්ක් එකත් එතනින් ගන්න පුළුවන්. Telegram group එකට ජොයින් වුණාම විනාඩි 5 ලින්ක් එක වැලිඩ් වෙන්නේ. ඒ නිසා විනාඩි 5ක් ඇතුළත ඔයා ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න. මේ දේවල් කිව්වේ අලුතෙන් කෙනෙක් එනවා නම් එයාට දැනගන්න අවශ්‍ය නිසා. පරණ අය මේ දේවල් දන්නවා. රයිට්, මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ කොහොමද කියනවා නම් අනිවාර්යයෙන්ම මං හැම වෙලේම කියන්නේ ඔයාගේ මයින්ඩ් එක කන්ට්‍රෝල් කරගන්න ඕනේ. අලුත් අයට මං මේ දේවල් කියන්නේ. ඔයාගේ ඇකවුන්ට් බැලන්ස් එකෙන් 20ක් විතරක් දවස රිස්ක් ගන්න. ඔයා 20ක් ලොස් වුණොත් එimhe එදා දවසේ ආයෙ බෙට් කරන්න යන්න එපා. එදා පොඩි රිස්ක් එකක් ආයෙ පාර රිස්ක් එකක් ගන්න එපා. පොඩි රෙස්ට් එකක් අරගෙන එදා දවස් බෙට් කරන එකෙන් නවත්තන්න. ඒ වගේම තමයි ඔයා 20ක් ඇකවුන්ට් බැලන්ස් එකේ වින් කරා නම්, ඒ කියන්නේ ඔයා ලක්ෂයක් දාලා 1,20,000 ඇකවුන්ට් බැලන්ස් එක කරගත්තා නම් ඔයා දාපු සල්ලි තියලා වින් කරපු 20,000 එළියට ගන්න. එහෙම තමයි මේක කරගෙන යන්න ඕනේ. මොකද ඔයා කන්ට්‍රෝල් එකක් ඇතුව කරගෙන ගියොත් මේක ගේමක් ගහගෙන යන්න පුළුවන්. රයිට්, මේ ස්ට්‍රැටජි වැඩ කරන්නේ ඔයා ඉස්සෙල්ලම බලන් ඉන්න ඕනේ පහට වඩා එකක් යනකම්. රයිට්, පහට වඩා එකක් යනකම් බලන් ඉඳලා ඊට පස්සේ එක දිගට බලන් ඉන්න ඕනේ දෙකට වඩා දෙකක් එක දිගට යනකම්. දෙකට වඩා දෙකක් එක දිගට යනකම්. දෙකට වඩා ගියා නම් ඇති. රයිට්, පහට වඩා එකක් ගිහිල්ලා දෙකට වඩා දෙකක් යන්න ඕනේ. රයිට්, බලමු. මේක පහට වඩා ගියේ නැහැ. පහට වඩා එකක් ගිහිල්ලා ඊළඟ දෙක දෙකට වඩා යන්න ඕනේ. දෙකට වඩා කීයක් ගියත් කමක් නෑ, දෙකට වඩා යන්න ඕනේ. අපි ඊළඟ එක තමයි දැන් එතකොට දාන්නේ. පහට වඩා එකක් ගිහිල්ලා ඊළඟ දෙක දෙකට වඩා ගියාට පස්සේ අපි තුන්වෙනි එකෙන් තමයි බෙට් එක දාන්නේ. රයිට්, මං 20000ක් දානවා. ඊට පස්සේ අපි 2x වලින් මේක කෑෂ් අවුට් කරගන්නවා. ටේක් වින් ගන්නවා 2x වලින්. ටක් බලමු පහට වඩා එකක් යනකම්. ඉතින් සමහර අවස්ථා තියෙන දැන් මේවා කොහොම කරත් සම්භාවිතාවයකනේ වැඩ කරන්නේ. ඉතින් පළවෙනි එක ඔයා ලොස් වුණොත් එහෙම මේ ස්ට්‍රැටජිය පස් පාරක් එක දිගට try කරනවා. එක දිගට කියන්නේ ඔයා එක පාරක් ලොස් වුණොත් ආයේ විනාඩි 15ක් වගේ පොඩි බ්‍රේක් එකක් අරගෙන ඊට පස්සේ ආයේ පාරක් මේ ස්ට්‍රැටජියම ෆලෝ කරන්න. මේ ස්ට්‍රැටජියම පස් පාරක් වගේ ෆලෝ කරන්න බැලන්ස් එක තියාගන්න. රයිට්, එකක්වත් තව ගියේ නෑ බලමු. පහට වඩා එකක් යනකම් බලන් ඉන්න ඕනේ. අනිවාර්යයෙන්ම ඔයාලා මේවා කොහොමත් බෙටින් සයිට්, ඒ කියන්නේ ඇත්තම කිව්වොත්, අපේ භාෂාවෙන් කිව්වොත් මේවා සූදු, මොන ක්‍රමයෙන් කරත් මේක සූදුවක්. ඒ නිසා ඔයා ලිමිට් එකක් ඇතුව ඔයාගේ මයින්ඩ් එක, ඒ වගේම ඔයාගේ සයිකොලොජි පැත්ත, ඒ හැමදේම කන්ට්‍රෝල් කරගෙන තමයි මේ දේවල් කරන්න ඕනේ. මොකද මේවා හැම දෙයක්ම ඇල්ගොරිතම් එකක් එක දුවන නිසා අපි ඇල්ගොරිතම් එකට අහු වෙන්නේ නැතුව අපි පරිස්සමෙන් අපේ වැඩ ටික කරගන්න ඕනේ. මොකද ඇල්ගොරිතම් එක ඔයා ලොකුවට පේනවා සමහර වෙලාවට 30 45 x වගේ යන වෙලාවල් තියෙනවා. එහෙම වුණොත් එහෙම ඔයා හිතනවා මම රුපියල් 1000ක් දැම්මම මට 45,000 කියලා. හැබැයි ඔයාට තියා කාටවත් කොයි වෙලේවත් මේ යන ක්‍රමය අල්ලගන්න බෑ. කියන්නේ 45 x යන්නේ කොයි වෙලේද කියලා අපි හිතා ගන්න බෑ. ඒ නිසා හොඳම දේ තමයි අපි ස්ට්‍රැටජි එක ෆලෝ කරලා අපි අවශ්‍ය තැනින් කෑෂ් අවුට් ගන්න එක. රයිට්. බලමු 5x යනකම්. තව එකක්වත් ගියේ නැහැ. මේකත් බලමු. මං හැම වෙලේම කියන්නේ ඒකයි, ඉවසීමෙන් ටිකක් වෙලා බලන් ඉන්න වෙනවා. සමහර අය ආපු ගමන් බෙට් එක දානවා. ආපු ගමන් කිසිම දෙයක් බලන්නේ නැහැ. කිසිම ස්ට්‍රැටජියක් ෆලෝ කරන්නේ නැහැ. ආපු ගමන් කෙලින්ම බෙට් එක දැම්මා. එහෙම කරොත් එහෙම ලොස් වෙන එක තමයි වෙන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ස්ට්‍රැටජිය ෆලෝ කරන්න. ඒ වගේම ස්ට්‍රැටජිය ෆලෝ කරනකොට ටිකක් වෙලා ඉවසීමෙන් ඔයාට බලන් ඉන්න සිද්ධ වෙනවා. ඉතින් සමහර ස්ට්‍රැටජි මේ වගේ ස්ට්‍රැටජි මම ෆලෝ කරලා සමහර වෙලාවට මට පැය භාගෙ බලන් ඉන්න සිද්ධ වෙන වෙලාවල් තියෙනවා. සමහර වෙලාවට 5x යනවා, ඊළඟ ටික දෙකට වඩා යන්නේ නැහැ. ඉතින් එහෙම වුණාම මට බලන් ඉන්න වෙනවා. ඉවසීමෙන් බලන් ඉඳලා හරිම තැනදී ඔයා බෙට් එකක් ගත්තොත් ඔයාගේ ලොස් එක අඩු කරගෙන අපි මේ හැම දෙයකින් කරන්නේ ලොස් එක අඩු කරගන්න එකනේ. ඔයාට පුළුවන් ඔයාගේ ලොස් එක අඩු කරගෙන විනින් චාන්සස් වැඩි කරගන්න. ඉතින් මම මේ කියවනවා වැඩි කියලා සමහරට හිතෙයි. ඉතින් මේ වීඩියෝ එක කරද්දි නිකන් ඔහේ ඉන්නත් බැරි නිසායි මම මේ කියන්නේ ඔයාලට දැනගන්න ඕන දේවල් ටික. ඉතින් ස්කිප් කරන්න එපා, අනිවාර්යෙන් බලන්න. 5x එකක් යනකම් මම මේ කියන්නේ මම වින් කරන්නේ කොහොමද? ඒ දේවල් වලින් ඔයාට ගොඩ යන්නේ කොහොමද කියන එක. අනිවාර්යෙන් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න ඔයාට විනින් චාන්සස් ගොඩක් වගේම මං කලින් කිව්වා වගේම 100% ඩිපොසිට් බෝනස් එක ගන්න පුළුවන්. සමහර කමෙන්ට් දාලා තිබ්බා මං කියවනවා වැඩි කියලා. දැන් මෙහෙම අවස්ථාවක ඉතින් ඔහේ බලන් ඉන්නවට වැඩිය ඔයාලට දැනගන්න අවශ්‍ය දේවල් ටිකක් කියන එක ගොඩක් වටින නිසා මං කියන්නේ. දැන් මේකේ බලන්න මං දැන් විනාඩි බර ගාණක් බලන් හිටියා 5x එකක්වත් ගියේ නෑ. 5x වලට වඩා එකක්වත් වැඩිපුර ගියේ නෑ. අන්න ඒකයි හැම වෙලේම කියන්නේ මේ වගේ ස්ට්‍රැටජි එකක් ෆලෝ කරනකොට ඔයාට ගොඩක් වෙලා බලන් ඉන්න සිද්ධ වෙනවා. ඉක්මනින් සල්ලි හොයන්න ගිහිල්ලා තියෙන සල්ලියත් ඉක්මනින් නැති කරගන්නවට වැඩිය ටිකක් වෙලා බලන් ඉඳලා මේ ගේම් එක ගහගෙන යන එක තමයි කරන්න පුළුවන් හොඳම වැඩේ. රයිට්, මේකත් මං 5x ගියේ නැත්නම් පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරලා 5x එකක් යනකම් ඉඳලා ඊට පස්සේ 2x දෙකක් එක දිගට යනකම් ඉඳලා 2x වලට එක දිගට යනකම් ඉඳලා මං තුන්වෙනි එකේදී ඔයාට වීඩියෝ එක අරන් එන්න. මොකද නැත්නම් මට පැය භාගයක් විතර වීඩියෝ එක මෙහෙම කියෝ කියෝ ඕපන් කරලා තමයි බලන් ඉන්න වෙන්නේ. ඔයා දැක්කනේ ගොඩක් වෙලා යනකම් 5x එකක්වත් ගියේ නෑ. රයිට්, මේකත් ගියේ නැත්නම් මං වීඩියෝ පෝස්ට් කරලා 5x යනකම් ඉඳලා අරන්. රයිට්, මං වීඩියෝ පෝස්ට් කරනවා මං ඊළඟට අරන්. රයිට්, මේක 5x වලට වඩා ගිහිල්ලා ඊට පස්සේ 2x දෙකක් යනකම් ඉඳලා ගත්ත එක. රයිට්, මං ඊළඟ බෙට් එක දානවා. රයිට්, ඔයා දකින්න ඇති මේකත් ගියා. දැන් කලින් මම බලන් ඉන්නකොට 5x එකක් ගියා. 5x එකක් ගිහිල්ලා 2x වලට වඩා දෙකක් ගියාට පස්සේ මම මේ වීඩියෝ කරන් එන්නේ. රයිට්, මේ තුන්වෙනි ඊළඟට දාන්න තියෙ තුන්වෙනි. රයිට්, මම මේ බෙට් එක දානවා. මම බලන් ඉඳලා තමයි අරන් ආවේ වීඩියෝ එක මොකද පෝස්ට් කරලා ටිකක් වෙලා ඉඳලා තමයි අරන් ආවේ. මම මේක ටේක් විනින් ගන්නවා 2x වලින්. රයිට්, අපි බලමු. 2x වලින් මම මේක ගන්න ඉන්නේ. රයිට්, මේක බැරි වුණා. ඊට පස්සේ මම දැන් ආයෙ බලන් ඉන්න ඕනේ 5x වගේ 5x වලට වඩා එකක් යනකම්. 5x වල එකක් ගිහිල්ලා ඊට පස්සේ ආයෙ බලන් ඉන්න ඕනේ 2x වලට වඩා දෙකක් යනකම්. රයිට්, මම වීඩියෝ එක පෝස්ට් කරලා ආයෙ එහෙම බලන් ඉඳලා අරන් එන්නම්. රයිට්, මම මේක දානවා. රයිට්, මම මේක දානවා. බලමු අපි මේක. මං ඒකත් දාන්නේ බැලන්ස් එකකින්මයි. හරි, ඒකත් එතනම ලොස් වුණා. මම ආයි පාරක් වීඩියෝ පෝස්ට් කරලා ඊළඟ අරන් එන්නම්. රයිට්, මම මේක දැම්මා. බලමු මේක. රයිට්, බලමු 2x වලට වඩා මේක අනිවාර්යයෙන්ම යන්න ඉඩ තියෙනවා ගොඩක් දුරට. හරි, මම ටේක් වින් ගත්තා. රයිට්, දකින්න නැතුව ඔයාලා මම ටේක් වින් ගත්තා. මගේ බැලන්ස් එකයි, එතකොට රයිට්, මගේ ලොස් එකත් කවර් වෙලා මම ටේක් වින් ගත්තා. මට ප්‍රොෆිට් එක 1,70,000 ගානක් තිබ්බා. ඔයාලා දකින්න ඇති. මේ විදිහට තමයි මේ ගේමක් ගහගෙන යන්නේ. අනිවාර්යයෙන්ම ඔයාලට කරගෙන යන්න පුළුවන්. මම දෙන ස්ට්‍රැටජි අනිවාර්යයෙන්ම හරි විදිහට ෆලෝ කරන්න. මම මේක වීඩියෝ පෝස්ට් කර කර ආවේ මට සෑහෙන වෙලාවක් ගියා දැන්. මේක ටයිම් එක ගත්තොත් මට පැය භාගයකට වැඩි ටයිම් එකක් මට බලන් ඉන්න වුණා මේ බෙට් එක සාර්ථක කරගන්න. ඉතින් ඒ වගේ වීඩියෝ එකක් දිග වීඩියෝ එකක් අරගෙන යන්න අමාරු නිසා තමයි මම වීඩියෝ එක පෝස්ට් කර කර යන්නේ. අනිවාර්යයෙන්ම ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. ඒ වගේම මං දෙන ස්ට්‍රැටජිය හරියට ෆලෝ අප් කරන්න. එහෙම කරොත් ඔයාලට ලොකු ගේමක් ගහගෙන යන්න පුළුවන්. වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව අනිවාර්යයෙන් බලන්න කියන එකයි. මොකද වීඩියෝ එක මං අතරමැද ඔයාලට දැනගන්න ගොඩක් දේවලුත් කියා දෙනවා. රයිට්. ඉතින් අනිවාර්යයෙන් ප්‍රොමෝ කෝඩ් එක පාවිච්චි කරන්න. පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එක ඔයා ඒකට ජොයින් වෙන්න. ඒකට ජොයින් වුණාම මගේ ප්‍රීමියම් සපෝට් එක වගේම ඔයා ගැටලුවක් වුණොත් ඒකටත් මට සපෝට් එක දෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන් පල්ලෙහා පළවෙනි කමෙන්ට් එකේ දාලා තියෙන Telegram group එකට ජොයින් වෙන්න. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්. අපි ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යයෙන්ම දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්..